Sri Lankawe Wayamba Palate Ati Sovana Nimala Peminyutu Paulak Visuai Mawai Piyai Saha Daru Dedena Apalakoi Tarang Daru Nudaki Uwot Vecca Vipatno Situa Lesina Ahanna Balanna Vatinava Metinduni Tanatam Dena Tatana Tana I won. Mage amme kaalekata passe kavi kolayak ahuwamai ne. Idin me koi yana gamanda? Mama tamai kavyapati. Kivipati kavyadasa mage tata. Kivipati kavyadasa ge Maka kaca mitra ni. Ini mandenu atau na mini ada putu hiti ni ni. Hiti ya? Tata dana kita hiti ni. Muka tu kira mana? Abe tata waya kavi kolam bedan na kurun aga lagi ya bukale. Natarvela indera ti ni abe amma ke keder. Mang eva kat dana ni hebe. Tata dana kita hiti ni. Pasti tawai dana katte. Abe පස්සේ තාත්තා ඒකටත් කවි කොලයක් ගැව්වා. ඒ මොකද්ද? අරුම පුදුම දරූපතේවත් කවියාගේ වික්‍රමය. කසාද බඳලා දරුවන් හදන මාපියවරු කොතනත් ඇත්තේ අරුම පුදුම දරු උපතක් සිදුණි මෑතක කුරුනේ ගලපැත්තේ. හරි හරි මට මතකයි මට මතකයි. තාත්තා නැතිමුත් Amma daruat kavieku genam aragatte tamange daruan rate sitin bawa pasem pahu ohu danagatte. Hari hari hari. Mamane oye kavi kole prakash itu bat kali. Hei me demi kavi kole gahil le nemet tua. Wedak ne padu me koste kawat ne. Anekai deng balan de minisungi sangwedi tawe aduela. Deng balan abe tata. Kami kolega itu karunia karena orang nuhulu rata pura evita, gam niang kahani kia, namu dengi emas, udah negiti noda kita taran cino anna tata doh cene kala anna arya meruah menna me awa kapua anna banku kolla kawa menna lawyer kapua, ukum panivid, abe tata ada itu anang koi taran na satu tuh itu api. Kahwat tetap minum sama sah kahwat dah nanti punau. Oh ya, deng ni hebat deng. Me oil ame ada puluan ni, oye wede me dikat sama kanti ni ukur lagi ni an. Eh, mama tu dah ukuran am pulu pulu am ini ed. Teruman ne. Eh, deng oye TV channel lola proyekti kian awani. Oh. Ewa itu keran ni ewe deh matama EKI komputer citerat dah nawani api paradai. Deng itu kau oil ame awi muka tu mepe. Mami. Undeh, nawakatawak liyagi nawa. Deng halal leh ani nawakatani mang ebet ter besa. Undeh, ni kaling liyelati no? Ne. Hah? Kaling liyelan ne. Muka tu mang kaling kere magul kapu kamane. Ah, poro lastika kiyelati no. Jadi itu ikarasa ini tera jiwat ini beri mati. Be. Ok, boh mah undeh krutahast bahwa purna prabudha nirmana. Kau tu kiwi? Mang kian ni. Mage nirmana kan itu mangyeren kau tu dani, beno muka ageng ahan na dok. Okey, beno. Jauh, make kata hari penno ada? Ane penno ada kila ane. Bohma prabudha katuare kudu man dunna balan. Miniha kiola endua. Ane nama kata kalau ada bece duka kan hitila duka te mandan de. Make bohma anuwe daniya kata awan ni mahatyo. Hebel. Oh, mami kotas dekak obatuma te gina awa. Tawa kotas tu na hatarak man liyag ni anawa. Oba tu mau ko kotas tu asem ma palakaran. Deng, itu kau tu make me. Pertama purusa dusti koni enda tamaliwe. Eman itu utama purusa dusti koni enda. Kohomat me oka liwe kohomat. Kohomat make me antar katih itu latte lati. Ne. Eh me katih no ade. Deng, nang eh me wa ne apa eh wa isseratien nette.
දැන් මගෙන් පටන් අරගෙන උතුරු කුරුදු වෙන ඉන්නකෙක්ගෙන් හරි ඉවර කරාට එහෙම ගැටලුවක් නැහැ. ඒකත් ඒකද. දැන් ඉතින් මේ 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 ප්‍රථම පුරුෂ උත්තම පුරුෂ නැහනේ සත්පුරුෂ අසත්පුරුෂ දෙකනේ තියෙන්නේ. කොයි එකටත් මේක මේක පොඩ්ඩක් කියවලා බලන්න වෙයි. නැහැ එපා එපා එපා. කියවන්න එපා. කියවන්න තු කොහොමද ප්‍රකාශනපත් කරන්නේ? පිස්සුද ඔබතුමාගේ වටිනා කාලය කා දාන්න එපා. ඒකට තමයි අර පාඨකය කියන ආදේය ඉන්නේ. ඔය පාඨකය ඔව කියෝලා කියෝලා ඔබතුමාලට ගුණ දොස් කියයි ඔබතුමාල වහන්සේෙන් දෙපා ඈ එහෙම ඒ වුණාට මේ ළමයා තාම ආදුනිකයයි නේ ප්‍රවීණ ප්‍රවීණයෝ වගේ ඉතින් අත්දැකීම් නැහනේ ඒ වුණාට එකපාරට එහෙම කරන්න අමාරුයි බෑ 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 ඒ කැත බෙදීම බෙදන්න දෙපා ඈ ඒ එහෙම බෙදන්න දෙපා එහෙම මොකද මේ ප්‍රවීණයි ආදුනිකයි දැන් එහෙම බෙදන්න බෑ දැන් ඔය ලොකු ප්‍රවීණයෝ ආදුනික වැඩ කරන්නේ ඕන තරම් දෙන්න ගන්න එපා මම දැන් මේ පොත දොරට වැඩීම සඳහා හරි ගස්සපු ආරාධනා පත්‍රේ දැන් ඔබතුමා මේක අහලා බලන්න මේක දැකපු ගමන් ඔබතුමාට තේරෙයි මගේ පොත කොහොමදද කියලා ඔන්න බලන්න ආරාධනා පත්‍රේ මම කියවන්න කියවන්න බලන්න හිල සාහිත්‍ය පරපුරක නව නියෝජනය ප්‍රතිභාපූර්ණ නිර්මාණශීලී ලේඛක ප්‍රවීණගත් කතුවර ලියන පටබැඳි කාව්‍යකාර සුලව තානන් විරචිත කවුද කවුද ඔක ලිව්වේ කවුද මං ලිව්වේ ලකෝ මං ගැන ඉතින් මං ඇරෙන්නේ වෙන මොකද මම ලිව්වේ ඔබතුමාට කියන්න දැන් ඔය ඡන්දෙට එන අය ඉන්නවනේ ඔව් ඔව් ඒගොල්ලෝගේ ඔය පෝස්ටර් වල මිනිසත්කම පෞරුෂයේ අරේ මේ ගහනවනේ මිනිසත්කමේ ප්‍රතිමූර්තිය ගුණවත්කමේ අහවල් එක ඕවමකෝ ඡන්දේ දානේ උන් ඇලියන්නේ ඡන්දේ ඉල්ලනේ කාම ලියලා අලෝ ගන්නවා දැන් එතකොට මේක කොහොමද මේක ප්‍රේම කතාවක්ද ලව් ස්ටෝරි එකක්ද හැබැයි ලව් ස්ටෝරි එකට තමයි මේ දවස්වල මාකට් එක වැඩි ප්‍රේමෙත් පොඩ්ඩක් වෙන්න දැම්මා මම වැඩිපුරම ඇල්ලුවේ වෛරය සහ කරුණාව ඔව් කොහොමනත් ඔගේ නව නළු රසෙම කලවම් කරලා දාලා තිනෝ දුක වැඩි දුක වැඩි අපි පාඨකයට දුකම දෙන්න ඕන දුකම දෙන්න ඕන ඔබතුමාටත් ඔය වැඩක් නැතිම වෙලාවක් වුණොත් කරන්නම දෙයක් නැත්තම් ඔක මුද්‍රණයට කරාට පස්සේ එක සැරයක් කියවලා බලන්න ඇඬිනෝ හරි එන අපි මෙහෙම කරමු පොඩි මාකටිං වැඩකටත් එක්ක පොතක් අවුට් කරනකොට පොතකුත් එක්ක ලේන්සියකුත් දෙමු එතකොට කඳුළු පිහපියා පොත කියවන්න ඕනවා හරි මේ දැන් මේකේ කොහොමද මේ කවර් පේජ් එක පිට කවරේ කොහොමද දැන් හිතලා තියෙන්නේ සාමාන්‍යයෙන් මෙහෙමයි දැන් මම අර මගුල් කපුගම් කරපු කාලේ ගෑල් ළමයිගේ ෆොටෝ ටිකක් අරගත්තනේ එව්වා තියෙනවා බඳින්න කලින් නිසා කෙල්ල සේරම ඉන්නේ හොත්තට hina වෙලා හැබැයි මෝනවල් ටිකක් කම්පියුටර් ජිල් මාට්ටයක් දාලා වෙනස් කරන්න වෙයි මොකද නැත්තම් මුන් කතුරු බාගේ ඉන්නවා බලන්න මේ කෑල්ල හොඳද හැබැයි මෙහෙමයි දැන් මේක මේ මේ දැන් දුක කතාවක් නම් දුක්ඛාන්තයක් නම් hina වෙලා ඉන්න පින්තුරු හරි නෑ නේද හැබැයි දැන් ඕකුම් බඳලා අවුරුද්දක් විතර නිසා ගියොත් නම් දුක මෝනක් ගන්න පුළුවන් ෆොටෝ එකට යන්න විදියක් නැහනේ මොකද ওই දෑවැදි කේස් වලට උම්මාව කණ්ඩ ඉන්නවනේ මේකම කොහොම හරි කරමු අයිනෙන් කඳුළු බින්දුවක් දාලා ඈ එහෙමනම් මේ මම කියන්නද මට ඇඩ්වාන්ස් එක දීලා මේ වැඩි දැන් ඇඩ්වාන්ස් බෑ ඇඩ්වාන්ස් බෑ ඇඩ්වාන්ස් එක දන්නෝනේ ප්‍රකාශකයාට ලේඛකයයි පොතයි ඇඩ්වාන්ස් එකයි තුනම නැති වෙයි ඇඩ්වාන්ස් ඊමේ ඔන්න ඕකයි සිද්ධ වෙන්නේ ඇඩ්වාන්ස් ඕනේ ඇඩ්වාන්ස් ඕනේ මං කියන්නේ මේක සම්මාන වල වලට දාමු අපිට කරකැවිල සම්මාන හරි හරි ඉතින් ඕකනේ කියන්නේ ඉතින් අත දෙන්න හදපු ගමන් ඇඩ්වාන්ස් ඉල්ලනවා කියලා ඉල හරියන්නේ නැහැ මට මේ අද වෙන කවුද ළමයා මට තේරගෙන්න නෑ එපා බොහොම ස්තුතියි මං තේ බීලාවේ නෑ නෑ ඔහෙට නෙමෙයි මට වාඩි වෙන්න කොහෙන් මොකද මේ මොකද ප්‍රශ්නේ මම ප්‍රතිභාපූර්ණ ලේඛකේ කවුද කිව්වේ? තාම කවුරුත් කිව්වේ නැහැ. කියයි ඉස්සරහට කියයි. දැන් මම ගිය අවුරුද්දටම නවකතා පොත් 12ක් ලිව්වා. ආ ඒ කියන්නේ මාසෙකට එක ගානිය? නෑ මාසෙකට දෙක ගානිය. එතකොට 24ක්. නෑ මුල් මාස 6 මම ටෙලිනාට්‍ය ලිව්වනේ. ඇත්තද? ඔව් දැන් ඒවා ප්‍රචාරය වෙනවා. දැන් මම ළඟදිම ලියාගෙන යනවා කොටස් 5000ක මෙගා එකක්. අන්දක් මගේ අම්මිදී මහත්තයට ඔච්චර වෝවා කරගන්න ලියන්න කරන්න කාලේ තියෙනවද නේ කාලේ ප්‍රශ්නයක් නැහැ නේ මහත්තයෝ කාලේ ප්‍රශ්නයක් නැහැ මේ ගා ලියන්න අපි දැන් ඒ රූපගත කරන තැනට යනවා ගිහිල්ලා ඒ ඉන්න කට්ටිය දිහා බලලා ඒ කට්ටියට හරියන්නේ ලියනවා මම ලියන කොලේ අර අධ්‍යක්ෂතුමා ගිහිල්ලා රූපගත කරන අවුලක් නේ
දැන් ඕව නෙමෙයි ලියන්නෙත් නැහැ. අධ්‍යක්ෂකතුමා රචකයාගෙන් කතාව ආගෙන ගිහලා ඒ රූගත කරනවා. එතකොට අද හරියට දැන් අද ආපු කෙනෙක් දැන් හෙට නාවොත් මොකද වෙන්නේ? ප්‍රශ්නයක් නැහැ ලේසියිනේ. ඒක ලේසි. ඒක මොකද? එහෙම වුණොත් එහෙම අපේ යාව අතුරුදහන් කරනවා. එහෙම නැත්නම් යාව රට යවනවා. එහෙමත් නැත්නම් මරලා දානවා බැරිම වුණොත් ඒකට වෙන කෙනෙක්ව ගන්නවා. නළුනිලියෝ ගැන හරි හිතන එක ලොකු දෙයක් නේ. දැන් එතකොට ඕකද මේ මහත්මයා මේ කතාවක් මම මේ දන්නේ නැති හන්ද අහන්නේ මොකද මට අදාළ නැති මම දන්නේ නැහැ මේ කතාවක් හදලා නෙමෙයිද ඕක මට කරන්නේ. නෑ ටෙලි නාට්‍ය ගහනකොටනේ කතා හැදෙන්නේ. එහෙමද? ආ දැන් අලුත්ම එක ටෙලි නාට්‍ය විකුණන්න ගියාමත් කතා හැදෙනවා. ආ ඒ මොකද්ද මේ කතාව? අම්මෝ ඒවා කියන්න බැහැ ඕවා කේලම් වලට යනවා. හරි හරි දැන් එතකොට දැන් ওই මහත්තයාගේ ටෙලි නාට්‍ය කවුද අධ්‍යක්ෂකවරයා කවුද? එයා මේ කලින් මිනි පෙට්ටි සාප්පුවක් කළා. ආ ඔව් පස්සේ පාඩු ලැබුවා ඒක වැහුණා මොකද යුද්ධේ වුණානේ. ආ ඔව් දැන් එයා ටෙලි නාට්‍ය ගහනවා. ආ ඉස්සර අවමංගල්‍ය අධ්‍යක්ෂක දැන් ටෙලි නාට්‍ය අධ්‍යක්ෂක. දැන් සමහර ටෙලි නාට්‍ය අධ්‍යක්ෂක ගොල්ලෝ දැක්කහම පේනවා අවමංගල අධ්‍යක්ෂක ගොල්ලෝ වගේ තමයි. ඔව් අර එයාගේ හර්ස් එකෙන් තමයි නලු නිලියන් එහාට මෙහාට ගෙනියන්නේ. කෑම බීම ගේන්නෙත් ඒකේ. හැබැයි කොටින්ම කියනවා නම් එතන එම්බාම් කරපු හාදය තමයි මේකේ මේකප් කරන්නේ. හරි දෙකම එක දෙන්නේ එක දෙහි පොඩ්ඩක් ඉතින් දෙකෙන්ම කරෙන්නේ රූප ස්වභාව චුට්ටක් හදන එකනේ. මලමිනියක් බලන්න පුළුවන් තත්ත්වෙට හදන එක දෙකම එකයි. අන්නේ එකනේ. අනිත් එක දැන් එකක් දෙනවා දැන් තියෙන ඉන්න කට්ටිය අම්බම් කරනවට වඩා හොඳයි එම්බාම් කරන එක. මිනිහා දක්ෂයා. මිනිහා දක්ෂයා. 68 කෑල්ල 18 වගේ ගන්නවනේ. ඔව්. ඔව් දැන් මේ ළඟදී අපේ නිලියක් ආවා. එයාව මේකප් කරලා ගත්ත දරුවෝ දෙන්නත් එක්ක ආවේ. ඔව්. විශ්වාස කරන්න මාත්‍යෝ අපි සුදු ගවුමක් අඳවලා ඉස්කෝලෙත් තෙරියා. එතකොට ළමයි දෙන්න. ඈ? ළමයි දෙන්න. ළමයි දෙන්න තමයි පන්තියේ යාළුවෝ දෙන්න තියෙන්නේ. ඒ නිය දක්ෂයා. දැන් මේ මේ දැන් මහත්තයා එතකොට ආවේ මොකුණ මට කතාවේ. ආවේ මේ ඒක හරි වැදගත්ම හරි මං ආ මම මේ මහත්තයාට හොඳ ප්‍රපෝසල් එකක් ගෙනා. මේ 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 දන්නේ මෙතුමා බඳලා ළමයි 3 දෙනෙක් ඉන්නවා නිකන් පෞල් කඩයි ඉරවන්න හදන්නේපා ඔයි මොකද්ද යායි මේ අරන් ආවේ ප්‍රපෝසල් මේ මිනිස්සයාට නේ මේ පොඩක් පැත්තකilla හිටපොන් කටපියාද නෑ පොඩක් පොඩක් ඉන්නකෝ මං කිව්වේ මේ කොයි බලාතින්ද ඔය නෑ එහෙම මගුලක් නෙමෙයි මේ මොන මගුලක්ද එහෙනම් මේ කියන්නේ මේක අලුත්ම වැඩසටහනක්. ඔව්. අපි ඔය නවකතාකාරයින්ට කරමු හොඳ සම්මාන උදේ. ඉතින් අපි කරනවා නෑ ස්වර්ණ පුස්තක සම්මාන උදේ. ඔය තියෙන්නේ. මේ කියන්නේ පොත්වලට සම්මාන දෙන හැටියට ඕවා නම් අම්මතක තියාගන්න පුළුවන් ඈ මහත්තයෝ. එහෙම නෙමෙයි. අපි මෙහෙම කරමු. මේ අපි ඔය නවකතාකාරින්ව දාලා ඔව් කරමු හොඳ රියැලිටි ෂෝ එකක්. නවල ස්ටාර් කියලා. ඇයි ඇයි එහෙම ඇයි මොකටද දැන් අපි දෙනවනේ ලොකු සම්මානකුයි ලක්ෂ 5කුයි දෙනවනේ මේ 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 තෑගිවසු අයියෝ වැඩක් නෑනේ ලක්ෂ 5ක් කියන්නේ මොකද්ද කජු ගන්නද ලක්ෂ 5ක් කියන අද කාලේ එහෙම නෙමෙයි කාලේ හැටියට ලක්ෂ 2300ක් දීලා අඩි 5ක 6ක පත සම්මානකුත් දෙමුකෝ දැන් මේ දැන් ඔය බලන්න එකමඩ කල්පනා කරලා බලන්න ඔය තටමලා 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 අනුන්ගේ සින්දුවක් කියන කෙනෙකුට කීයක් දෙනවද ඒකනේ මං කියන්නේ ඈ ඇත්තම වැඩේ තියෙන්නේ මේකයි දැන් ඒවයි කාර් දුන්නට අපිට කී ටැක් එකක් දෙන්නවත් බජට් එක නැහැ. එතකොට මේ අපි මේකට දාන්නේ විනිශ්චය මණ්ඩලෙකුත් දාන්න ඕනේ. විනිශ්චය මණ්ඩලෙ දාන්න රියැලිටි ෂෝ එක කරන්න බෑ මම කියන්නේ අපි මේ නවකතාකරුවෝ දාලා හොඳ රියැලිටි ෂෝ එකක් කරමු නවලිස්ටා කියලා. කියවමු උන් ලව්ව සින්දු. අම්මෝ. නවකතාකරුවන්ට සින්දු කියන්නේ බෑ මං දන්නවනේ. මං කිව්වේ තාලෙට අප්පුඩියක් ගහන්න බෑ. දැන් එතකොට සින්දු කියන්නේ මහත්තයා රියැලිටි ෂෝ බලන්නේ නැද්ද ලංකාවේ නෙමෙයි දින්නේ. නෑ නෑ දැන් මං කියන්නේ ඔය විනිශ්චය මණ්ඩලෙට දාන්න ඕනේ අපි එතකොට දැනුම තියෙන. නෑ විනිශ්චය මණ්ඩලෙ එන්නේ පස්සේනේ. ආ. සින්දු කියන්න බැරුණාට කමක් නෑ. දැන් ඔය ඔය කියන්නේ සින්දු කියන්නේ පුළුවන් ඇයිද සින්දු කියන්නේ නෑනේ ඈ ඒකයි මම කියන්නේ ඔව් ඒකයි ඒකයි අපි මෙහෙමයි දැන් විනිශ් දැන් ඔන්න විනිශ්චය මණ්ඩලයකුත් දානවා ඔව් හොඳ දැනුම තියෙන කට්ටිය නෑ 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 පෙනුම තියෙන ඈ
දැනුම වැඩක් නැහැ නේ මිනිස්සු මල්ලේට. ඒ මොකද? ඒගොල්ලන්ට තියෙන්නේ පුටුවට වාඩිලා අර මොකක් දෙකක් දාගන්නවා. දාගෙන මම කර කර ඉන්නවා. අප්පුඩි ගහනවා. hina වෙනවා. බල්ලා කියනවා ඔබගේ ගායනය අති විශිෂ්ටයි උත්කෘෂ්ටයි. ඔබ ඉතාමත් හැඟීම් බර වේ ගීතය ගායනා කළා. ගීතේ ඉතාම සාධාරණ ඉෂ්ට කළා. ඔබ මුල් ගායනයටත් වඩා හොඳින් ඒ ගීතය ගායනා කළායි කියලා කියනවා. හරි කියලා උස්සලා තියෙනවා. වැදගත්ම කාරණාව තමයි දැන් ෆයිනල් රවුන්ඩ් එක ලඟ වෙනෝනේ අවසාන වටේ. ඒ ලඟ වෙනකොට එක්කෙනා දෙන්න කැපෙනවනේ. අන්න එතකොට අඳන්න පුළුවන් වෙන්න ඕනේ. අනේ අර ඒක වේදිකාවට පැනලා බදාගත්තක් කමන්නේ නැද්ද? අනේ අර මිනිස් මණ්ඩලයේ අඬනවා දකින්න කොට දැන් ඔය මුල් සින්දුව කියපු ගායකයා අනේ මගේ සින්දුවට ගන්න අපරාධ කියලා කොච්චර අඬනවද? ඒක වැඩක් නෑ. ඒක ඔබතුමාට කියන්න මේ ළඟදී කුරුණෑගල සංගීත සංදර්ශනයක් තිබුණා අපේ ගමේ. ආව බොහොම ප්‍රවීණ ගායකෙක් ආවා. සින්දු කියන්න ඔන්න මෙන්න තියලා සංවිධායක ඇවිල්ලා කතා කරලා කිව්වා ඔබතුමාගේ අර සින්දුව කියන්න එපා මේක කියන්න එපා මේක කියන්න එපා මේක කියන්න එපා. මිනිහව ඉතින් මගේ සින්දුනි මල්ලි අයි කියන්න එපා කියන්නේ. නෑ නෑ දැන් කොළඹින්ද ලිස්ටා කෙනෙක් එනවා එයා කියන්නේ ඔය සින්දු හතර ඔයා වෙන මොනවා හරි කියලා යන්න කිව්වා. පොඩි ගානකට ගෙනත් තිබුණේ ප්‍රවීණ ගායකයා. අන්තිමට අනුන්ගේ සින්දු හතරක් කියලා මූණ වහගෙන බස් එකගෙන ගල කොළඹ ආවෝ. නෑ නෑ ඕක හරියන්නේ නෑ. නෑ ඕක හරියන්නේ මම කියන්නේ මහත්තයෝ පොතක් දෙකක් ලිව්වයි කියලා මේ කීයක් හරි අතමිට මොළ වල වැඩක් නෑ. ගොඩ යන්න නම් කරන්න තියෙන ඔන්න වැඩේ. හරි. දැන් බලන්න නිකමට නළු නිලියන්ට වෙන මේකක් තියෙනවා. ඔව්. හරිද? ඔව්. විශ්වවිද්‍යාල කට්ටියට වෙන මේකක් තියෙනවා. ඔව්. එතකොට අපේ ආරක්ෂක අංශ කට්ටියට වෙන මේකක් තියෙනවා. ඔව්. පොඩි වුන්ට තව එකක් තියෙනවා. උයනේ වුන්ට වෙනම තියෙනවා. තියෙනවා. දැන් මේ ළඟදිම එනවලු ළඟදිම එනවලු අලුත් මේක මොකද්ද දන්නවද? සෙට් කෝ ස්ටාර් කියලා. ඒක දන්නවද? ඒ මොකද්ද? සෙට් කෝ ස්ටාර්. ඒ කියන්නේ? ඒ කියන්නේ අර අමාරු වෙටිච්ච එවුන්ගේ දුක තුනී කරන්න. අමාරු වෙටිච්ච අයගේ දුක තුනී කරන්න වෙනම සෙට් කෝ කියලා එකක් එනවා ෂෝ එකක්. හැබැයි මම කියන්නේ ශිෂ්‍යත් ස්ටාර් කියලා හෙකුත් තියි. ඕ. අමාරු වෙටිච්ච අයගේ අම්මලා අම්මලාට පුළුවන් SMS ගහන්න. දැන් හරි හරි හරි. දැන් බලාගෙන ගියාම සින්දු කියන්නේ නැත්නම් ගායක ගායිකාව විතරයි. මේ දැන් කියන්න මගේ මේ මේ අලුත් වැඩකට එනවා මේ මේ සම්මානගේ පොතක් ලියපු ප්‍රකාශ මේ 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 කතුරුවරේ මට පොඩ්ඩක් එයාව හම්බෙන්නම අපොයින්ට්මන්ට් එකක් දාලා දෙන්න. ඒක හන්ද එන්න කරුණා කරලා අපි ඔක ගැන පස්සේ කතා කරමු. මගේ යෝජනාව ගැන කරුණා. නෑ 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 යෝජනාවෙන් වැඩ නැහැ. මං කිව්වේ කන්නේ නෑ ඕකේ. නවලිස්ටානේ ප්‍රකාශකෙන්ට අපි දාමු පබ්ලිස්ටා කියන්නේ බෑ ඕනේ නෑ මං කිව්වේ ඕනේ නෑ මොකද කෑමෝ යන කතන්දරේ පැටලෙන්නේ නෑ නෑ ඕනේ නෑ පබ්ලිස්ටා නෑ ඒ වැරදි අර්ථකථන දෙන්න එපා දැන් මෙහෙමනේ පබ්ලිස්ටා කිව්වට එහෙම අර්ථයක් එන්නේ නෑ අපි දාමු මේකට පයනු ශයන්න දාලා යනවා ඕ යන්නේ මම එපා කිව්වහම යනවකෝ දැන්වක පයනු ශයන්න දාලා පයනු ශයන්න දැන් මුර්ථද නයන්නේ ගහන්නේ යනවා යන්න මෙතන මම මොකද කරන්නේ මගේ කාලයක් ගන්න නේද යනවා යන්න කියනවනේ යන්න කියලා යනවා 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 යන්න හොඳ යෝජනාවක් ගෙනහම ඉඩ දෙන්නේ නැත්නම් ඉතින් මම මොනව කරන්නේ මාර කතන්දරේ මෙහෙම කියමු මෙගා සුපර් ස්ටාර්ස් ලාභී වෙයි ආගිය තැන කවුරුත් නොදනි සාහිත්‍යය ඉතිහාසය මොකටද ඒවා වල පල්ලට යවුනි මාගේ හදවත කගේ තමුසගේ හදවත ගහනවා මම දැන් කුඩු වෙන්න යනවෙන්න අර පොතේ වැඩි පොඩ්ඩක් යනව යන්න ප්‍රකාශකයෝ ප්‍රකාශකයෝ අතරේ මොකටද තරගයක් මේ තියෙන තරගේ මද නැද්දානේ